මයික්‍රොනික් ටෙක්නොලොජි YouTube channel එකට යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ගොඩක් දෙනෙක් ඉල්ලපු Samsung Galaxy M21 ෆෝන් එකේ unboxing එක සහ review වීඩියෝ එක අරගෙන අවිල්ලා තිනවා මම අද මම ගොඩක් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. වීඩියෝ එකට යන්න කලින් මයික්‍රොනික් ටෙක්නොලොජි YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඒ වගේම මයික්‍රොනික් ටෙක්නොලොජි Facebook page එක like කරලා තියාගන්න. හරි unbox කරලා බලමු අපි ෆෝන් එක කොහොමද කියලා. unbox කරගන්නකොට මුලින්ම අපිට පොඩි cardboard box එකක් හම්බ වෙනවා. ඒ box එක ඇතුලේ quick start guide එකයි warranty card එකයි තියෙනවා. ඊළඟට අපිට M21 device එක බලා ගන්න පුළුවන්. device එක දැන්ට මම පැත්තකින් තියාගන්නවා. box එකේ ඊළඟට අපිට hand free එක type C USB cable එක sim tray removing tool එක සහ 15 watt fast charging adapter එක බලා ගන්න පුළුවන්. අපිට මේ ෆෝන් එක green color, blue color සහ black කියන කලර්ස් තුනෙන් මිලදී ගැනීමේ හැකියාව ලැබෙනවා. රුපියල් 33000 43000 අතර මිල ගණන් වලට වෙළඳ පොලේ දක්නට ලැබෙනවා මේ device එක. ෆෝන් එකේ dimension ගැන කතා කරනවා නම් ෆෝන් එකේ උස මිලිමීටර 159ක්ද, පළල මිලිමීටර 75.1ක්ද, ඝනකම මිලිමීටර 8.9ක්ද, ෆෝන් එකේ weight එක ග්‍රෑම් 188ක්ද වෙනවා. ඊළඟට මම ෆෝන් එක අරගෙන ඔන් කරගෙන සෙටප් කරගන්නවා මේ විදිහට. මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරනවා නම් Infinity U design එකේ අඟල් 6.4ක ඩිස්ප්ලේ එකක් තමයි තියෙන්නේ. මේ ඩිස්ප්ලේ එක Full HD+ Super AMOLED 16mm color depth එකක් සහ 91ක screen to body ratio එකක් තියෙන ඩිස්ප්ලේ එක. ඒ වගේම Gorilla Glass 3 glass එකකින් මේ ඩිස්ප්ලේ එක protect වෙලා තියෙනවා. ෆෝන් එකේ දකුණු අත පැත්තේ side එකේ මෙතනින් power button එකත්, ඊට උඩින් volume button එකත්, ෆෝන් එක උඩ පැත්තේ මෙතනින් noise cancelling mic එකත්, ෆෝන් එකේ වම් අත පැත්තේ side එකේ මෙතනින් slim slot එකත්, ෆෝන් එකේ යට පැත්තේ මෙතනින් speaker එකත්, ඊළඟට mic එකත්, ඊට එහා පැත්තෙන් type C USB port එක සහ 3.5mm headphone jack එකත් බලා ගන්න පුළුවන්. ෆෝන් එක පිටිපස්සේ මෙතනින් fingerprint sensor එකත්, මෙතනින් 48 megapixel triple camera setup එක සහ LED flashlight එකත් බලා ගන්න පුළුවන්. මේ ෆෝන් එකට milliampere hour 6000ක high capacity battery එකක් එකතු කරලා තියෙනවා. වගේම මොනින් charge කර ගැනීමට 15 watt fast charging system එකක්ද ලබා දීලා තියෙනවා. මේ ෆෝන් එක Exynos 9611 octa-core processor එකකින් බල ගැන්විලා තියෙනවා. වගේම 4GB RAM එකක් සහ 64GB storage එකක් මේ ෆෝන් එක සතු වෙලා තියෙනවා. මේ ෆෝන් එකේ ඇක්සලෝමීටර් එක, fingerprint sensor එක, gyro sensor එක, geomagnetic sensor එක, proximity sensor එක සහ virtual light sensing කියන sensors ටික අපිට බලා ගන්න පුළුවන්. මේ device එකේ protection වලට fingerprint unlock සහ face unlock කියන පහසුකම් දෙකද අපිට ලබා දීලා තියෙනවා.
ෆෝන් එකේ කැමරා සෙටප් එක ගැන කතා කරනවා නම් 5 megapixel f2.2 aperture depth කැමරා එකක්ද 48 megapixel f2.0 aperture මේන් කැමරා එකක්ද 8 megapixel f2.2 aperture ultra wide කැමරා එකක්ද ලැබිලා තියෙනවා. ඒ වගේම 20 megapixel f2.2 aperture ෆ්‍රන්ට් කැමරා එකක්ද මේ ෆෝන් එකට ලැබිලා තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එකෙන් 4K දක්වා වීඩියෝ රෙකෝඩ් කරගැනීමේ පහසුකමද ලැබිලා තියෙනවා. අපි මේ ෆෝන් එකේ කැමරා ක්වොලිටි එක කොහොමද කියලා චෙක් කරලා බලමුද.